ආයිබෝවන්. ඔයගොල්ලෝ කැමතිද හොඳ වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න? එහෙනම් මම අද කියන මේ රහස් ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි. රැඳී සිටින්න. වනජීවී ඡායාරූපකරණය අනිත් ඡායාරූපකරණයට වඩා ගොඩක් වෙනස්. මේකට මිල මුදල් හා කාලය ගොඩක් කැප කරන්න ඕනේ. අපිට අවශ්‍ය ෆොටෝ එක ගන්න සමහර විට දවස් ගණන් කැප කරන්නත් වෙනවා. අද මම ඔයගලන්ට කියන්න යන්නේ වනජීවී ඡායාරූපකරණය වැඩි දියුණු කරන්න රහස් ටිකක්. වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න නම් ඔයගොල්ලෝ දවසේ වේලාව ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවද ඇයි කියලා? ඔබට හොඳ වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න ඕන නම් උදෙන් නැගිටින්න පුරුදු වෙන්න. ඔබට සතුන්ගේ හොඳම ක්‍රියාකාරකම් දකින්න පුළුවන් උදේම ඉර පෑවුවත් එක්ක වගේම හවස ඉර බැහැගෙන යද්දී. මේ වෙලාවට ඔයගලන්ට ෆොටෝ ගන්න පුළුවන් නම් ඔයගලන්ට ගොඩාක් කලාත්මක ෆොටෝස් ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ සතුන් ගැනත් දැනගන්න ඕනේ. හොඳ වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න අපි සතුන්ගේ හැසිරීම් ගැන දැනගන්න ඕනේ. මේ ගැන ඔයගලන්ට අධ්‍යයනය කරන්නම වෙනවා. එහෙම නැත්නම් හොඳ ෆොටෝස් ගන්න අමාරුයි. ඔයගොල්ලෝ සතුන්ගේ හැසිරීම් ගැන අධ්‍යයනය කරොත් සතුන්ට ඩිස්ටර්බ් වෙන්නේ නැති වෙන්න ඔයගලන්ට ෆොටෝස් ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට හොඳ ඇක්ෂන් ෆොටෝස් ගන්නත් අවස්ථාව ලැබෙනවා. ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ කැමරා ආම්පන්න ගැන හොඳට දැනගන්න ඕනේ. ඔයගොල්ලෝ හොඳ වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න ඕන නම් ඔයගොල්ලන්ගේ කැමරා ඉක්විප්මන්ට් ගැන හොඳට දැනගන්න ඕනේ. ලෙන්ස් මොනවටද පාවිච්චි කරන්නේ, කොයි වෙලාවෙද කොයි ලෙන්ස් එකද පාවිච්චි කරන්නේ, මේක ගොඩක් වැදගත්. ඒ වගේම තවත් දෙයක් තමයි වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි වලට එන ලෙන්ස් ගොඩක් ගණන්. නමුත් ඒ ගැන සැලෙන්න එපා. ඔයගොල්ලන්ගේ තියෙන ලෙන්ස් එකෙන් උපරිම ප්‍රයෝජන ගන්න. ඒත් එක්කම කැමරාවේ සෙටින්ග්ස් ගැන හොඳටම දැනුවත් වෙන්න ඕනේ. වනජීවී ඡායාරූපකරණයේදී සෙටින්ග්ස් ගොඩාක් වැදගත්. ඒක නිසා ඔයගොල්ලෝ මැනුවල් මෝඩ් ෆොටෝ ගන්න පුරුදු වෙන්න ඕනේ. අපි මැනුවල් මෝඩ් ෆොටෝ ගන්න පුරුදු වුණාම අපිට අවශ්‍ය කරන ෆොටෝ එක ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට ඕන නම් සතෙක්ගේ ඇක්ෂන් ෂොට් එකක් ගන්න. එහෙමත් නැත්නම් ෆ්‍රීසිං ෂොට් එකක් ගන්න. මැනුවල් මෝඩ් එකේ ෂටර් ස්පීඩ් එක වැඩි කරලා අපිට ඒක ලබා ගන්න පුළුවන්. ඔබ වනජීවී ඡායාරූපකරණයට යද්දී අඳින්න ඕන විදිය ගැන සැලකිලිමත් වෙන්න. වනජීවීන් ඡායාරූපගත කරන්න යද්දී හැමතිස්සෙම පරිසරය හා මුසුන පාට සහිත ඇඳුම් භාවිතා කරන්න. තද පාට ඇඳුම්, කහ පාට, රතු පාට වගේ පාට භාවිතා කරොත් සතුන් බය වෙලා පලා යනවා. එතකොට ඔයගලන්ට හොඳ ෆොටෝස් ගන්න වෙන්නේ නැහැ. පුළුවන්ම තරම් ෆොටෝස් ගන්න. ඔයගොල්ලෝ ෆොටෝ ගද්දී හැමතිස්සෙම කන්ටිනියස් ෂූටින් දාලා ෆොටෝ ගන්න. මොකද ඇක්ෂන් ෂොට් එකක් වගේ ගද්දී සමහර විට හෙල්ලෙන්න පුළුවන්. නමුත් කන්ටිනියස් ෂූටින් දාලා ෆොටෝස් ගොඩක් ගත්තම මේ වගේ එකක් හරි හොඳ ෆොටෝ එකක් වැදිලා තියෙන්න පුළුවන්. අවශ්‍ය අවස්ථාවලදී ફોකස් කරලා තියන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ ෆොටෝ ගන්න සතා හෙල්ලෙන්නේ නැත්නම් ඔයගලන්ට ට්‍රයිපොඩ් කරලා මැනුවල් ෆෝකස් කරලා තියාගන්න පුළුවන්. එතකොට ඕනම අවස්ථාවකදී ඕන ෆොටෝ එකක් ටග් ගාලා ගන්න පුළුවන්. ඒ වගේම මැනුවල් ෆෝකස් කරලා අපි තියාගත්තම අපිට ෂාප් ෆොටෝස් උත් ගන්න පුළුවන්. මඩ, කුණු, දූවිලි කියන්නේ වනජීවී ඡායාරූප ශිල්පියෙක්ට උරුම දෙයක්. උදාහරණයක් විදිහට වතුරේ ඉන්න සතෙක්ගේ අයි ලෙවල් ෆොටෝ එකක් ගන්න අපිට වතුරට බහින්නම වෙනවා. ඒ විතරක් නෙමෙයි සමහර විට මඩ ගොඩේ වුණත් අපිට ඉන්න වෙනවා. හැමතිස්සෙම ෆ්‍රේම් එක ගැන සැලකිලිමත් වෙන්න. ඔයගොල්ලන්ට හොඳ වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න ඕන නම් අනිවාර්යයෙන්ම ෆ්‍රේම් එක ගැන හිතන්න ඕනේ. ෆොටෝ එකක් ගන්න ඉස්සෙල්ලා සතා කොහෙද ඉන්නේ, අපි කොහොමද ඒක ෆ්‍රේම් කරන්න කියලා ඉස්සෙල්ලා හිතන්න ඕනේ. ප්‍රධානම දේ තමයි ඉවසිල්ලෙන් කටයුතු කරන එක. තාමත් හොඳ වනජීවී ඡායාරූපකරුවෙකු වෙන්න නම් අනිවාර්යයෙන්ම ඉවසීම ප්‍රගුණ කරන්න ඕනේ. මොකද ඉවසීම නැතුව අපිට හොඳ ෆොටෝස් ගන්න බෑ. සමහර වෙලාවට දවස් ගාණක් බලාගෙන ඉන්න වෙනවා එක ෆොටෝ එකක් ගන්න. මම හිතනවා ඔයගොල්ලෝ වනජීවී ඡායාරූපකරණයේ යෙදෙනවා නම් මේ කරුණු ගොඩක් වැදගත් උනායි කියලා. ඊළඟ සැරේ ඔයගොල්ලෝ වනජීවී ඡායාරූපකරණයට යද්දී මේ කරුණු පිළිපැදලා බලන්න. ඔයගොල්ලන්ටත් හොඳ ෆොටෝස් ගන්න පුළුවන් වෙයි. මේ වගේම තවත් වීඩියෝ එකකින් ඊළඟ සැරේ හම්බෙමු. අපේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ආයිබෝවන්.